කල්පිටිය දලුව අන්තර් සමුද්‍ර විහාරස්ථානයට පසුගිය 18 වෙනිදා පැමිණි කාන්තාවන් තිදෙනෙකු විහාරස්ථානයේ ස්වාමින් වහන්සේ සමග අනවසරෙන් ඡායාරූපයක් ගැනීමට උත්සාහ දැරීමේදී උණුසුම් තත්ත්වයක් ඇති වුණා. එම කාන්තාවන් තිදෙනා සඳහන් කළේ පුත්තලම දිස්ත්‍රික් ලේකම් චන්ද්‍රසිරි බණ්ඩාර මහතාගේ මැදිහත් වීමෙන් තමන් විහාරස්ථානයට පැමිණි බවයි. කවුද කියලා දන්නේ නැහැ. මෙයාට උමනා වෙලා තියෙන්නේ අපේ හාමුදුරුවෝ එක්ක ඉඳලා ෆොටෝ එකක් ගන්න කාටද අපේ මේ දිසාපතිට දෙන්න කියලා. මට දන්නේ අනතුරුව අත්අඩංගුවට ගැනුණු එම කාන්තාවන් තිදෙනා පුත්තලම මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව ලබන 24 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාර ගත කෙරුණා. මෙම සිද්ධිය සම්බන්ධයෙන් ඊයේ මාධ්‍ය හමුවක් කැඳවමින් විහාරාධිපති හිමියන් පුත්තලම දිස්ත්‍රික් ලේකම් චන්ද්‍රසිරි බණ්ඩාර මහතාට චෝදනා කළා. මේ දිසාපතිවරයා බේරන්නේ පුත්තලම් දිස්ත්‍රික්කයේ ඉන්නවා රාජ්‍ය අමාත්‍යවරයෙක්. ඒ රාජ්‍ය අමාත්‍යවරයා තමයි සම්පූර්ණ මේ සිද්ධාමය මෙහෙවන්නේ. නියෝජ්‍ය පොලිස්පති ඔහුගේ, පොලිසිය ඔහුගේ, අපි කාගෙන්ද සාධාරණේ බලාපොරොත්තු වෙන්නේ? මේ සිද්ධිය සම්බන්ධව පොලිසිය හරියට ක්‍රියාත්මක නොවුනොත් මමයි, මගේ දායක සභාවයි, මගේ පන්සලේ ඉන්න හාමුදුරුවෝ පාරට බහැලා අපි මාරාන්තික උපවාසයක් කරන බව මේ වෙලාවේ සපත කරනවා අපිට සාධාරණේ ඉෂ්ට නොකරොත්. මේ සම්බන්ධයෙන් විමසීමට අප පුත්තලම දිස්ත්‍රික් ලේකම් චන්ද්‍රසිරි බණ්ඩාර මහතා සම්බන්ධ කර ගැනීමට උත්සාහ කළද එය සාර්ථක වූයේ නැහැ. කෙසේ වෙතත් සිද්ධිය සම්බන්ධයෙන් පසුගිය දා අප කළ විමසීමකදී විහාරාධිපති හිමියන් සිදු කරන චෝදනා ඔහු ප්‍රතික්ෂේප කර තිබුණා.